Hello, and I welcome you all to my YouTube channel. අයිබෝවන් මම ඔබ සැම මගේ YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. ඔන්න අද දවසේදී මම four liners පාඩම් මාලාවේ 19 වෙනි පාඩම අරගෙන ඔබ හමුවට පැමුණා. ඔබ දන්නවා පද හතරින් ඉංග්‍රීසි කතාවට හුරු වෙමු. එහෙම නැත්නම් four liners කියන මේ පාඩම් මාලාවෙන් ඔබට ඉදිරිපත් කරන්නේ ඊටාම කෙටි සංවාදයක්. දෛනිකව ඉදිරිපත් කරන මේ කෙටි සංවාදයෙන් ඔබට පුළුවන් භාෂාවේ විවිධ ව්‍යාකරණ කොටස් වගේම ඉංග්‍රීසි වචනත් ඒ වගේම දෛනික කතා බහට අවශ්‍ය වෙන කෙටි සංවාදයකුත් ඉගෙන ගන්න. ඉතින් අදත් අපි four liners පාඩම පටන් ගන්නට මත්තෙන් ඔබ තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් දැන්මම subscribe කරලා පාඩම අවසන් වෙනකම් බැලුවොත් ඔබට ඔබේ කතා බහට අවශ්‍ය වෙන තවත් වැදගත් කොටසක් ඔබේ දැනුමට එකතු කරගන්න අවස්ථාවක් ලැබේ. Welcome to Jayatissa Athaudahetti YouTube channel. හොඳයි. එහෙනම් අපි අදත් මුලින්ම මේ කෙටි සංවාදයට සමන් දෙමු. ඒ වගේම බලමු මේ වාක්‍ය රටා කීපය. What were you doing in the kitchen? I was making a cake. Why did you make a cake? Can't you remember? It's my birthday tomorrow. හොඳයි. දැන් මේ සංවාදයෙන් ඔබ ඉගෙන ගත්ත වාක්‍ය රටා කීපය ගැන අපි කතා කරමු. මුලින්ම තියෙන්නේ past continuous වර්ගයේ වාක්‍යයක්. අපි මෙතන භාවිත කරලා තියෙන්නේ ප්‍රශ්න පදයක් සමග ප්‍රශ්නාර්ථයෙන්. What were you doing in the kitchen? What කියන්නේ මොනවද? You කියන වචනය අපි නිතරම බහුවචනයක් විදිහට සලකන නිසා එතෙන්දී අපි අරගෙන තියෙනවා were කියන be verb එකේ බහුවචන ස්වරූපය අතීත කාල. එතකොට what were you doing? මොනවද? were කියන්නේ හිටියේ, you ඔබ කරමින් ඕනම ක්‍රියාවක ing ස්වරූපයේ අදහස මින් කියන එක. do කරනවා, doing කරමින්. එහෙනම් මොනවද හිටියේ ඔබ කරමින්? in the kitchen. kitchen කුස්සිය. ඒතර කුස්සියේ කියද්දී මේක අපි දන්න එකක් නිසා ද දැම්මා. කුස්සිය තුල කුස්සියේ කියද්දී in කියන නිපාත පදයක් යොදා ගන්නවා. ඔන්න ඒතර වාක්‍ය හරි දැන්. What were you doing in the kitchen? What were you doing in the kitchen? ඔයා මොනවද කුස්සිය කර කර හිටියේ? එතකොට මේ girl කියනවා මෙහෙම. I was making a cake. I was making a cake. එයත් past continuous වාක්‍යයක්. හැබැයි එය I සමග අපි යොදාගන්නේ was කියන be verb එකේ අතීත කාල ස්වරූපය I සමග was යෙදෙන්නේ. I was making a cake. එතකොට මෙතන ඔබ විශේෂයෙන් මතක තියාගන්න be verb එකකට පසුව අපි ක්‍රියාපදයේ ing ස්වරූපයේ යෙදුවොත් එයින් අදහස් වෙන්නේ ඒ ක්‍රියාව කරමින් සිටින බවක්. දැන් මෙතන නම් was ගත්ත නිසා කරමින් සිටියා. I was making. මම හදමින් සිටියා. I was making a cake. මම කේක් එකක් හදමින් සිටියේ. දැන් ඔබට පැහැදිලි නේක? What were you doing in the kitchen? ඔයා කුස්සිය මොනවද කර කර හිටියේ? I was making a cake. මම කේක් එකක් හදා හිටියේ කියලා හුවා. දැන් past continuous වාක්‍යයක් තියෙනවා. I was making a cake. past continuous වලින්ම ප්‍රශ්නයක් ඇහුවා what were you doing in the kitchen කියලා. What were you doing in the kitchen? I was making a cake. හොඳයි. දැන් බලමු ඊළඟට දෙන උත්තරය. Why did you make a cake? Can't you remember? It's my birthday tomorrow. ඊළඟට අපි මෙතන ගන්නවා past simple වර්ගයේ වාක්‍යයක්. ඒකත් ප්‍රශ්නාර්ථයෙන්. Why did you make a cake? Why කියන්නේ ඇයි? මොකටද? Did you make? ඔයා හැදුවේ. දැන් ඔයා හැදුවා කියන්නේ you made නේ. MADE made නේ හැදුවා කියන්නේ. දැන් හදලා ඉවර නිසා අපි අහනවා ඇයි ඔයා හැදුවේ කියලා ප්‍රශ්නේ හදාගද්දී අපි මෙතෙන්දී අර you කියන කර්තෘපදයට මුලින් did කියන එක යොදන්න ඕන. ඕනම දෙයක් අතීත කාලේ කළේ ඇයි කියලා හද්දී why did කියලා යොදලා තමයි ඊට පස්සේ කර්තෘපදයට අදාළ ක්‍රියාවේ මුල් ස්වරූපයත් යොදාගන්නේ. දැන් බලන්න. Why did you make? ඇයි ඔයා හැදුවේ? A cake කේක් එකක්. ඇයි ඔයා කේක් එකක් හැදුවේ? Why did you make a cake? ඇයි ඔයා එහෙ ගියේ? Why did you go there?
ඇයි ඔයා අලුත් ෂර්ට් එකක් මිලට ගත්තේ? Why did you buy a new shirt? ඉතින් මේ 4 liners පාඩමේ තියෙන වැදගත්කම ඕකයි. අපි මේ ඉගෙන ගන්න එක වාක්‍ය රටාවක වචන කීපයක් වෙනස් කිරීම තුළින් ඔබට පුළුවන් දහස් ගණනක් වාක්‍ය ගොඩනගා ගන්න. ඒ අවස්ථාවන්ට ගැලපෙන පරිදි. එතකොට නැවතත් බලන්න ප්‍රශ්නය why did you make a cake? ඇයි ඔයා කේක් එකක් හැදුවේ? එතකොට මේ ගෑනු ළමයා මෙහෙම කියනවා. Can't you remember? It's my birthday tomorrow. Can't you remember? ඔයාට මතක නැද්ද? එතකොට එතන අරන් තියෙන්නේ remember කියන ක්‍රියාවත් එක්කලා can't මතක නැද්ද? නැතිද කියලා ප්‍රශ්නයක් අහද්දී අර can කියන්න පුළුවන්. ඒ වගේම can't බෑ. ඔයාට මතක් කරගන්න බැරිද? අපි සිංහලේ නම් කියන ඔයාට මතක නැද්ද? Can't you remember? ඇයි ඔයාට මතක නැද්ද? It's my birthday tomorrow. හෙට මගේ උපන්දිනේනේ. It's කියන්නේ it is කියන එක කතා බහේදී කෙටි කරලා අපි කියනවා It's my birthday tomorrow. හෙට මගේ උපන්දිනේනේ. ඇයි ඔයාට මතක නැද්ද? හෙට මගේ උපන්දිනේනේ. ඒතර ඒකින්ද තමයි කේක් එක හදලා තියෙන්නේ. හොඳයි. ඉතින් ඔන්න එහෙමනම් අද සංවාදයෙන් ඔබ වාක්‍ය රටා කීපයක්ම ඉගෙන ගත්තා. මේවා ඔබේ දැනුමට එකතු කරගන්න අපි නැවත වතාවක් සංවාදයට සවන් දෙමු. What were you doing in the kitchen? I was making a cake. Why did you make a cake? Can't you remember? It's my birthday tomorrow. හොඳයි. ඉතින් එහෙමනම් අදත් සමුගන්න මත්තෙන් මම ඔබෙන් ඉල්ලා සිටිනවා ඔබ තාමත් මගේ channel එක subscribe කළේ නැත්නම් දැම්මම subscribe කරන්න, like එකකුත් දාන්න. ඒ වගේම මේ පාඩම් පිළිබඳ ඔබේ අදහස්, උදහස්, යෝජනා, ඒ වගේම චෝදනා වුණත් තිබෙනවා නම් පහළ comments වල දාන්නත් අමතක කරන්න එපා. එහෙනම් අදට සමුගන්නවා ආයෙත් තවත් 4 liners පාඩමකින් ඔබ හමුවට එන බලාපොරොත්තු වෙන්න. Goodbye and good luck.